අයිබෝන් වාසනාවන්ත දවසක් අපි ප්‍රාර්ථනා කරනවා බොහෝ දෙනෙක් දන්නවා මේ හතරස් පැය තුළදී අපි විවිධ දේවල් පිළිබඳව කතා බහ කරනවා ඉතින් අද අපි හිතුවා විශේෂයෙන්ම මේ ජන කවිය හා ජන ශෘතිය සම්බන්ධයෙන් අපි කතා කළ යුතුයි කියලා ඔබ දන්නවා අපි යාල් ටීවී යාල් පානමෙන් කොළඹතොරට එන ආදරණීය නාලිකාව ඉතින් මේ සහෝදරත්වය රැඳිලා තිනවා ඉතින් මේ සහෝදරත්වය මෙහෙම රැඳිලා තියෙද්දී මේ හැම ජන කොට්ටාශයක් තුළම විවිධ සංස්කෘතික ආංග තිබෙනවා මේ ජන කවිය හා ජන ශෘතිය ගැන කතා කරද්දී ඒකට සිංහල දමිළ කියලා ભેදයක් නැහැ මේ හැම දෙනා අතරම අතීතයේ සිට පැවතෙනව යම් යම් සංස්කෘතික ආංග ඒ වගේම තමයි ඔවුන්ගේ ගායන විදි ඒ වගේම තමයි ඔවුන්ගේ ජීවිතය හා බැඳුණු කරුණු කාරණා ගොඩක් තිබෙනවා අද අපි හිතුවා මේ පිටමන්දව කතා බහ කළ යුතුයි කියලා ඒ නිසා ඊටමත්ම සුවිශේෂී කෙනෙකුට සමහර වෙලාවට පුංචි දිරියතුලදී ඔබ දැකලත් ඇති මේ සංස්කෘතිය සම්බන්ධයෙන් කතා බහ කරද්දී ජන කවිය සම්බන්ධයෙන් කතා බහ කරද්දී අපිට කතා කළ හැකි ඒ සඳහා ඉතිහාසයක් තියෙන ඒ වගේම දැනුමක් තියෙන කෙනෙකුට තමයි අද දවසේදී අපි ඉන්නට කිව්වේ තුන්හෙල ජනගී කල්ලියේ නිර්මාතෘ ඒ වගේම තමයි මේ ප්‍රධානියා විදියට කටයුතු කරමින් ගුරුවරයෙක් විදියට කටයුතු කරමින් තවත් බොහෝ පිරිසකට තමන්ගේ මේ ඥානය ලබා දෙන ආදරණීය හිතවතා පසින්දු පහළමදකම ආයිබෝන් කියලා පිළිගන්නවා ආයිබෝන් පසින්දුට බොහොම හොඳ සහයක් ලබා දෙනට තරිඳු අපිත් එක්ක ඉනවා තරිඳු ඔබත් බොහොම ආදරෙන් අපි පිළිගන්නවා ඉතින් මෙන්න මේ සිරු දනත් එක තමයි අද දවසේදී අපි මේ කතා බහ ගොඩනගන්නේ පසින්දු අපි සෑහෙන කාලයකට පස්සේ මේ වැඩසටහනක් තුළදී මුණ ගැහෙන්නේ පසින්දු මේක අලුත් වැඩක් මොකද මේ යාල් ටීවී නරඹන බොහෝ දෙනෙක් අපේක්ෂා කරන මේ අපේ සංස්කෘතික ආංග පිළිබඳව හරියට දැනගන්න විශේෂයෙන්ම මේ දමිළ ජනතාවත් අපිත් එක්ක අතර වෙනගෙන ඉන්න වෙලාවක මේ ඔයා දකින්න විදිහට මේ ජන කවිය හා ජන ශෘතිය අපිට බෙදන්න පුළුවන් ද මේක සිංහල මේක දෙමළ කියලා එහෙම බෙදන්න පුළුවන් ද ඇත්තට ඔව් මෙහෙමයි අපේ භාෂාවතින් එහෙම බෙදාගත්තට මගේ තියෙන එක මගේ මතයක් තමයි අද අපිට අපේ දේශීය සංගීතයක් කියලා ගොඩනගාගෙන නැහැ අපි දියුණු කරගෙන නැහැ ඒකට එක හේතුවක් තමයි අපේ පැරණි හිටපු සංගීතඥයෝ පවා මේ දේශීය සංගීතයක් ගොඩනගන්න ඕනේ කියන දේ මූලිකත්වයක් ගත්තේ නැහැ ඒගොල්ලෝ බැලුවේ උතුරු ඉන්දියාවට ගිහිල්ලා නැත්නම් දිල්ලි වාරණාසී ඒ පැත්තට ගිහිල්ලා ඒ හින්දුස්ථානි සංගීතය අතපත ගාලා ලංකාවට ආවහම මම තමයි දැන් සංගීතඥය කියලා හිතාගෙන ඒහෙ දෙයම තමයි මෙහෙ වපුරන්නත් ගත්තේ. හැබැයි මගේ මතයක් තමයි ඊට පස්සේ කාලිනව මේ මකුලුළු මහත්මයා සීදේස් කුලතිලක මහත්මයා වැනි පුද්ගලයන් දේශීය සංගීතය ගොඩනගන්න පුරෝගාමිත්වය ගත්තා. ඒක තමයි අද දක්වා එනකොට මේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ අධ්‍යනංශ බවටත් පත් වෙලා ඒකෙන් උපාධියක් පවා පිරිනමන්නට මේ පෙළඹිලා තියෙන ඒ ගත්තු මාර්ගය. හැබැයි මගේ මතය තමයි අපේ මේ පැරණි හිටපු සංගීතඥයින් දකුණු ඉන්දියාවට ගිහිල්ලා කර්ණාටික සංගීතය ඉගෙනගෙන මෙහි ලංකාවට ඇවිල්ලා අපේ දේශීය සංගීතය ගොඩනගන්න ගත්තා නම් අපිටම කියලා සංගීතයක් ඉබේටම ගොඩනැගෙනවා. මොකද ඒකට හේතුව තමයි අපේ බොහොමයක් ගායනා තුළ ඇහෙන නාද රටා ගත්තාම මේ දකුණු ඉන්දියානු ආභාෂය සහ يعني ද්‍රවිඩ සංකල්පයත් එක්ක බැඳිච්ච ඒ සංගීත රටාව සහ දේශීය ජන සංගීතයේ ලොකු වෙනස්කමක් නැහැ. සමානතා බොහොමයක් අපිට හමු වෙනවා. එතකොට ඒකට එක හේතුව තමයි අපි ගත්තාම කන්ද උඩරට ගත්තාම අපේ රාජවංශයේ විවිධ රජවරු දකුණු ඉන්දියානු කාන්තාවන් අග්‍රමහේෂිකාව කරගෙන ලංකාවට ගෙනීමත් එක්ක ඒ සංගීතය ව්‍යාප්ත වෙන්න ගත්තා. අපේ සංගීතයත් එක්ක ඒක මුසු වුණා. එතකොට අපේ හුරුව ආර අපේ සංස්කෘතික අංග මේ සම්බන්ධ වුණා. එතකොට ඒ ආභාෂය අපිට නැති කරන්න බෑ. එතකොට ඒ නිසා මම හිතනවා සංගීතමය වශයෙන් ගත්තාම ලොකු වෙනස්කමක් මේ තුල දකින්න ලැබෙන්නේ නැහැ. හැබැයි අපේ ගැමි ගායනා තුල නම් බොහොමයක් අපි වෙනස්කම් දකිනවා. නමුත් අපේ සංගීත පද්ධතියක් විදිහට ගත්තාම අපේ ඒ සංගීත පද්ධති දෙක තුල ලොකු වෙනස්කමක් දකින්නේ නැහැ. භාෂාමය වෙනස්කමක් තිබුණාට. හැබැයි මේ හැම දෙයකින්ම කතා කරන්නේ එකම දේ නේ. දැන් අපි කියමුක දැන් අපේ ජීවිතය කියන එකට මේ දමිළ හෝ සිංහල එහෙම නැත්නම් අපි කියමු මුස්ලිම් වර්ග මේ කිසිම ජාතියකට ආගමකට බෙදුනාට අපේ මේ යන ලයිෆ් ස්ටයිල් එක එහෙම නැත්නම් මේ ජීවන රටාව එකයි අපි සාමාන්‍ය කරන දේවල් නේද දරුවෝ ලැබුණාම දරුවෝ නලවන විදිය නේද සාමාන්‍යයෙන් අපි තමන්ගේ ගොවිතැන් කටයුතු කරන විදිය පාළුව කාන්සිය මකා ගන්න මේ දේවලුත් එක්කනේ මේවා ඇතු වෙන්නේ නේද ඔව් දැන් ඒ කියන්නේ අපේ ඕනෙම ජාති
එකට ගත්තාම ඒගොල්ලන්ට ආවෙනික වෙච්ච මේ ආගමික පසුබිමක් තියෙනවා. එතකොට මේ ආගමික පසුබිම තමයි ඒගොල්ලන්ගේ සංස්කෘතිය ගොඩනගන්නේ. අපේ අපි හිතමුකෝ බෞද්ධ ජනතාව ගත්තාම බෞද්ධ සිංහල ජාතිය තුළ බෞද්ධ ජනතාව ඒ බෞද්ධ වටපිටාවත් එක්ක තමයි මේක ගොඩනගන්නේ. දැන් ද්‍රවිඩ ජාතිකයන් ගත්තාම Hindu ආභාෂයත් එක්ක තමයි වටපිටාව ගොඩනගන්නේ. හැබැයි හැම දෙය තුළම තියෙන සංකල්පය ආගම දහම කියන එකනේ. එතකොට ජීවන රටාව ගොඩනගන්නෙත් මේ සංකල්පය හරහා තමයි. එතකොට නිතැතින්ම සංස්කෘතිය කියන දේ ගොඩනගන්නෙත් ආගම දහමත් එක්ක. එතකොට ඕනෑම ජාතියකට තමන් විශ්වාස කරන ආගමක් දහමක් තියෙනවා. ඒ නිසාවෙන් සංස්කෘතිය කියන දේ කලාව කියන දේ හැම ජාතියකටම පොදු ධර්මතාවයක්. හොඳයි. දැන් අපි පොඩ්ඩක් කතා කරන්නේ දැන් මේ විතර මේ බඩු බහන ගොඩකුත් එක්ක බලපහම මොනවද මෙච්චර කතා කරන්නේ ඇයි මේව අරගෙන ඇවිල්ලා කියලා. අපි දැන් තුන්හෙල ජනගී කල්ලේක පිළිබඳව කතා කරන්න ඕනේ මේ ආරම්භය ඇයි අතර මේ මොනේ ඊට කලින් අපි පොඩ්ඩක් ආශිර්වාදාත්මකව මේ වැඩේ පටන් ගමු. කොහොමද අපිට ඒ ගැන අපි බෞද්ධ සංකල්පයත් එක්ක යන ආශිර්වාදය සහ අපි Hindu ආභාෂයත් එක්ක යන ගායනාවකින් අපි වැඩිතාව ත්‍රිලෝක්‍ය තිලකං ශ්‍රේෂ්ඨං ඉෂ්ටාර්ථ සිද්ධි සම්භවං ප්‍රණමාමි සතතං භක්තිං රත්නත්‍රේ සර්ව මංගලං අග්නිමීලේ පුරෝහිත යංචස්ස දේව මුත්‍රිජ ඕතරං රත්න ධාතමං හොඳයි අර කියෝ වගේ දැන් මේ බලන්නකෝ මේ සංස්කෘතික අංග දෙකක් නැත්නම් සංස්කෘතින් දෙකක් එකට බද්ධ වෙන ආකාර නේද මේ නාදමාලාව ටිකක් ඉතමත් ළඟින් යනවා නේද ඔව් දැන් නාදමාලාව ගත්තාම මේ දැන් අග්නිමීලේ පුරෝහිතන් දෙවක අපේ මේ උතුම් බුදුරුවනේ මම ජන සංගීතය කියන පැත්තට පෙළඹුණේ මේ වෙලාවේදී ආදරෙන් ගෞරවයෙන් මතක් කරන්න ඕනේ ලයනල් රන්වල ශූරින්ව එතුමාගේ ගුරුහරුකම් යටතේ තමයි මට ඒ පැත්තට යොමු වෙන්න ආසාවක් තිබ්බේ. එතකොට මේ මට හිතුණා දැන් අපේ රටේ විවිධයිනේ. අපේ ජනවාර්ගික කොට්ටාෂම ලංකාවේ 33ක් ඉන්නවා. අපි හිතුවේ නැති වුණාට ජනවාර්ගික කණ්ඩායම් 33ක් ඉන්නවා. මම එතනින් 16ක් විතර වගේ අධ්‍යයනය කරලා තියෙනවා. ගිහිල්ලා මට 33ටම යන්න බැරුණාට. හැබැයි අපේ මෙතනින් ජනවාර්ගික කණ්ඩායම් එකක් වගේ දෙකක් වගේ වුණා නම් සමහරට මේ පැත්තට යොමු වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. මොකද මේ විවිධත්වය දකින්න ආසාවක් තිබ්බා. විවිධත්වය කියන දේ තුලින් ගොඩනැගෙන විවිධාකාර වූ සංස්කෘතිය ඉදිරියට ගෙනෙන්න ඕනේ කියන ආසාවක් තිබ්බා. ඒ වගේම තමයි මේක අනිවාර්යයෙන්ම අපේ ලේත් එක්ක බද්ධ වෙලා තියෙන දෙයක් නේ අපේ සංස්කෘතිය කියන දේ. ඉතින් ඒ නිසාවෙන් තවත් මටත් අර පොඩි දෙයක් තියෙනවා මේ අර එක තැනක පුටුවක ඉඳගෙන වැඩක් කරන්න බැරි ගතියක් තියෙනවා. දැන් මේ කලාවත් එක්ක බැඳිලා ඉන්නකොට අපි ගම් වලට ගිහිලා පරිශන කරනවා, දේශන වැඩමුළු පවත්වන්න හැකියාව තියෙනවා, සම්දර්ශන පවත්වනවා. ඉතින් මේ දේවල් එක්ක බැඳෙනකොට හරි එකක් විනෝදාත්මකව, එකක් මේකේ සමාජ සේවයක් විදියට, එකක් අනාගත පරපුරට යම් කිසි දෙයක් දායාද කරන පරමාර්ථයෙන් යනකොට මේ වැඩ කටයුත්තට ආසාවක් ඇති වෙනවා. ඒ අනුව අපි දැන් බැලුවා මේක ව්‍යාප්ත කරන්න නම් ගොඩාක්ම දැන් පුංචිම කට්ටිය දරුවෝ ටිකක් එකතු කරගෙන ගියොත් එහෙම වැඩේ ටිකක් අපහසුයි. මේ අධ්‍යාපන කටයුතු ඒවත් එක්ක ගත්තහම
ටිකක් වයසින් වැඩි කට්ටිය අරගත්තහම ගැටලු එනවා මේ කතා කරන්න ලැබෙන පිරිසට ආමන්ත්‍රණය කරන පිරිස ග්‍රහණය කරගනීද කියන ගැටලුවත් එක්ක ඒ අනුව හිතුවා දැන් තරුණ කණ්ඩායමක් එකතු කරගත්තොත් එහෙම එකක් මේ වැඩේ පහසුවෙන් කරගෙන යන්නත් පුළුවන් අනිත් එක තමයි ඕනම කෙනෙක්ගේ හදවතට කතා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා ශක්තියක් තියෙනවා ඒ නිසා තරුණ පිරිසකුත් එකතු කරගෙන තමයි මීට අවුරුදු 8කට 10කට කලින් ඉඳන් මේ තුන්හෙල ජනගී කල්ලිය නිර්මාණය කරගත්තේ අරට 10කට කලින්. එතකොට මේ පළවෙනි කණ්ඩායම කී දෙනෙක් විතර හිටියද? පළවෙනි කණ්ඩායම හිටියේ 10 දෙනයි. 10 දෙනයි. ඔව්. 10 දෙනා කියන්නේ මගේ පුංචි කාලේදීම ගුරුවරුකම් ලබාගත්ත ගෝලියෝ 10 දෙනෙක් එකතු වුණා මේ වැඩේට ආරම්භක කණ්ඩායම විදිහට. අද වෙනකොට ගෝල පරම්පරාව 200ක් 250ක් විතර එකතු වෙලා ඉන්නවා. එකතු වෙලා ඉන්නේ. දැන් ඔබ මේ මේ දැන් ඔබ මේ පන්තියක් විදිහටත් මේක පවත්වනවනේ. මේ මේක ඉවර වෙන්නේ නැහැ නේද? ඔව්. දැන් සාමාන්‍යයෙන් අපි කිව්ව පාඨමාලාවක් තියෙනවා මාස 3යි මාස 6යි එහෙම නැහැ. පස්සෙඳුගේ පන්තිය පුංචි කාලේ ඉගෙන ගත්ත කෙනා සාමාන්‍යයෙන් වැඩි හිටියන කෙනෙකුත් ඉන්නවා. ඔව් මට මේ පුංචි මේ කතාව මතක් වෙනවා කිව්වහම මේ ඔය පන්තියට ආපු කුංචිම දරුවෙක් හතර හරි තුනේ පන්තියේදී හරි ආවා මේ ආවහම මේ උපන්දිනය මට කිව්වා ගෙදර උපන්දින සාදයක් තියෙනවා සර් එන්න කියලා කිව්වහම මේ ගියා මම ටෑග්ගට ගත්ත ටෑග්ග ඇතුළට රේසරේකුත් දාලා ගියා දැන් ඊසති වගේ කොල්ල ඇවිල්ලා කියනවා මේ දැන් කොලා වසරේ මේ සර් දීපු රේසරින් තමයි රැවුල කපන් ආවේ ඉතින් ඒ කියන්නේ एक दारुओ मेकट आदर करना कोट मेक इन अरे गणित पंथियट गिहिल हरी इंग्लिश पंथियट गिहिल हरी विभाग पास मेक एहिम दे अग्नि मे समहर दिमापियो की मे दारु हरी हितुअकार दे हानि ने मेतन टावट पास उनके जीवन विनाशलाती है एक मेक अतपत गानोट दारुओ विना दे वाले अन्नी उन आदर එමෙත්තන් හරි දෙයක් ලැබෙන්නේ නැතිකොට තමයි වැරදි දෙයකට යොමු වෙන්නේ. හැබැයි මේ දේවල් ළඟා කරනකොට සංස්කෘතික මේ දෙයක් ළඟා කරනකොට දරුවෝ නිතරින්ම හිතුවක්කාර වෙන්නේ. සංස්කෘතික සෞන්දර්යයත් සෞන්දර්යාත්මක. සැබවින්ම. දැන් අපේ ජීවිතේ අපි ආරම්භ කරන්නේ අම්මාගේ තුරුලෙන්. මේ අම්මාගේ තුරුලෙන් ආරම්භ කරද්දී අපි තව තුන්හෙල ජලගී කල්ලි ගැන කතා කරමු. මට හිතුණා මොකද මේ ආරම්භය ගැන කතා කරද්දී අර මං කිව්වා වගේ මේක දමිලද මේක සිංහලද නැත්නම් මේක विद्याज्ञपवाहोयागिनेहोमद दोय्य बबा कियन कोट आरारो कियन कोट आर हया खतरा नुदान दरुव कोहमद तुरुलट वेला अम्मगे तुरुलट वेला निदागान्नि कियन एक तामा तेगलोंट मे हितागान्नि विधियन्ने वचने वाला अर्थयक् दैनगेन नेमे एक तमा अर नादमालाव सह मौ सेनेहस एक तमा कैटिला तिंदे अपि गायना किहिपेक मम गायन्ना मे अपि नितर अहन दरुन लेवल्लक एहेम तियन उन्ने बापो ऐति निया गल्लार बे सिटी निया गालीन गालड पानी निया बबुट बाए दुआनिया उताट मगे संस्कृति आरा
විචාලෙ වල්ලී පෝචෙන්ඩාලෙ අම්මාඩිචාලෙ වල්ලී පෝචෙන්ඩාලෙ අනන්ද පොන්මනියේ තේඩි තේලි අරලාෝ අනන්ද පොන්මනියේ තේඩි තේලි අරලාෝ නාදමාලාව විදිහට අපිට හසුරව ගන්නවා. හැබැයි සමහර වචන අපි ද්‍රවිඩ භාෂාව විතර නෙමෙයි අපි සිංහල කවි රෙකෝඩ් පටිගත කරගත්තත් මේ සමහර වචන අපිට අපහැදිලි. මොකද දැන් මේවා වයසක උදවියකින් අහන්නේ. එතකොට පොඩ්ඩක් උච්චාරණේ ගැටලු එහෙම එනවා. ඉතින් අපිට අර අපි සරල අදහසකට ඇවිල්ලා මේක වෙන්නේ නැති මේ කියන්නේ කියන එක අරගෙන එනවා. නැත්තම් ඒකත් එහෙම ඇහෙන්නේ නැහැනේ කියලා පැත්තක දැම්මුත් මේවා යටපත් වෙලා යන නිසාවේ අපි මේක ඉදිරි පැවැත්ම සඳහා තමයි මේ විදිහට සංගීතාත්මකව එකතු කරගන්නේ. දැන් අපි දැන් ඔය විදිහනේ යාපනය පැත්ත එහෙන්නේ. දැන් අපි දඹාන, රතුගල, නිල්ගල වගේ පැත්තට යනකොට දරුණැලවිල්ල ඊට වඩා වෙනස් වෙනවා. දැන් ඒ පැත්තට එහෙම යනකොට වැඩි ජනතාව. වැඩි ජනතාව වෙනවා. පැටියඩනේ මොනට දබල කටුවල බකිට ගඩානේ ඒකාදි පව් පැටිට හැබල පැටියඩනේ මොන්නට දබල මදිකුරෙටයි ගඩානේ ඒකාති පව් පැටිට හැබල ඒකාදි පව් පැටිට ඩොලර් දාස් ගණන් දීලා මේ වොයිස් ට්‍රේන් කරන තැනට යන යුඩ්ලින් ඉගෙන ගන්න. හැබැයි අපේ ශ්‍රී ලාංකිකයින් ගණන්නේතාවෙත් තමයි අපේ ජන ගායනා බොහොමයක යුඩ්ලින් ගායනය තියෙනවා. දැන් ඒ කියන්නේ ගඩානේ කියන හඬ කියන එක තමයි යුඩ්ලින් ගායනය කියන්නේ. ඒතකොට දැන් මේකෙදි වෙන්නේ මේ අර හදවතින්ම තමයි ඒ කියන්නේ අපි කියන්නේ සාමාන්‍යයෙන් කියනවනේ මේ කියන්නේ බොක්කෙන්ම කියන වැඩේ ගායනා කරන එක. ඒ කියන්නේ සහ ඒගොල්ලෝ එවෙලෙදී නිර්මාණය කරන වචන කලින් පුරුදු වෙලාවත් එහෙම නැහැ. දැන් මේ නලව නලිනවල දැක්කොත් එහෙම දැක්කොත් සතෙක්ව දැක්කොත් එහෙම කියනවා. ඌයන් කොලේ පුනාලා පතන් අත්තේ මනාලා වඳුරු කුලල් කවලා නිදිවරේ පුනාලා. ඔය සියලු දැන් භාෂාව හා එතකොට දැන් මේ එන මේ තාලේ එකයිද? ඔව් රිද්මය කියන දේ එකයි හැම දේ තුළම. දැන් අපි දරුණැලවිල්ලේදී අපි මේ අර සංගීතාත්මක ගන්න ඕන වෙනින්ද බේරවාදනය කරන්න. නමුත් දරුණැලවිල්ලේදී බොහෝ දුරට මේ තාලාත්මකව නෙමෙයි ගායනා කරන්නේ. ළමයා නිදාගන්නේ කොයි රිද්මයකටද ඒ රිද්මය තමයි අම්මා තුල තියෙන්නේ. ඒක අපි හිතමුකෝ දැන් ඉක්මනට නැලෙවොත් තමයි දරුවා නිදාගන්නේ නම් අම්මගේ රිද්මයත් ඒ විදිහට තමයි. ඒක හුරුවත් එක්ක දරුවාගේ හුරුවත් එක්ක තමයි රිද්මය කියන දේ ගොඩ නැගෙන්නේ. හැබැයි අපේ ඕනෙම දෙයක රිද්මයක් තියෙනවා. අපි දැන් ඒ රිද්මය නැති තැන තමයි අපි සමහරලාට විවිධ අකරතැබ් වලට මුහුණ දෙන්නේ. අපි එලෝලු ටිකක් කැපුවා. ඒකේ රිද්මයක් තියෙනවා. ඒක රිද්මේ නැති වෙච්ච තමයි පිහින් අත කැපෙන්නේ. ඔය සාමාන්‍ය ප්‍රතිදලගනේ අපි ඇවිදින එකේ රිද්මයක් තියෙනවා. දැන් ඔක හොඳට බැලුවොත් එහෙම ඇවිදිනකොට සමහර ඇවිදිනකොට දැන් ජානක ඇවිද්දත් මම ඇවිද්දත් තරඳු ඇවිද්දත් මේ ඔක අපිට බෙරපදයක් වුණත් කියන්න පුළුවන්කම තියෙනවා. මේ රිද්මයක් නැතුව ඇවිද්දොත් එහෙම තමයි අපලිය පැටලිලා වැටෙන්නේ. ඒක අපේ ජීවිතයත් එක්ක රිද්මය කියන දේ බැඳී පවතින ඕනම දෙයක. අපිට මේ විදේශගත එකක් පුළුවන් අහන්න මතක් වෙනවා. අපි විදේශගත එකක් ගායනා කරමු. ඒ කියන්නේ දරුණැලවිලි විදිහට නෙමෙයි වෙනස් විදිහට. දැන් මේ ඉන්දියාවේ අපේ මේ මඟුල් තුලාවලදී ගායනා වෙන බොහොම ගායනා තියෙනවා. දැන් අපේ මඟුල් තුලාවලදීත් අපි ගායනා කරනවානේ මේ තහංචි කවි ගායනා කරනවා, අෂ්ටක ගායනා කරනවා. ඉතින් මේ අපේ ඉන්දියාවේ මඟුල් තුලාවලදී මේ ගායනෝ මෙන්න මේ ලාබේ චූලරියා
ओकालाली चूलरिया हमी गुलाबी चूलरिया ओकालाली चूलरिया आसू हमारी जे नव के बैदु आसू हमारी जे नव के बैदु हमसे हो हमसे बड़ा के में कैया ओ कालाली चूलरिया हमी गुलाबी चूलरिया ओ कालाली चूलरिया दें ओके එන්න රිද්මය වැඩි කරනවා ගායනා කරනකොට ඊටසේ අවසානයේදී නර්තනය දක්වා එනවා පිරිස දැන් අපි දැන් මගුල් ගෙවල් වල එහෙම වෙන්නේ ඕකනේ හිමීට සිද්ධවත් දෙයක් කියලා අන්තිම වෙනකොටනේ කට් එක තු වෙන්නේ නටන්න කරන්නේ ඉතින් ඕක ඒ සංස්කෘතික රටාව එකයි ගත්තාම කොහේ බැලුවා හොඳයි වසන්ත දෙන්නේ වසන්ත මේ සමාජ අවශ්‍යතාවයක් නෙමෙයි ඉටු කරමින් යන්නේ සමාජයට ඇතරම මේක අවශ්‍යද මිනිසුන්ට ඇයි මේ ජන කවිය ජන ශ්‍රුතිය නැත්තම් මේ සම්බන්ධයෙන් අවශ්‍යද अपे मे जन कव्य जन संस्कृति की दे ओनम रटक संस्कृति अट हु जन कला बिहुवेच्चाकार मेहम पेहदल की अपे बिहुन मानव बिहुना तेक्कम अभी बलुआ बहुम अपे आवश्यता सरल अपेट बड़गिन देंट अभी बलुआ मुनहरद गहक दरी कड़ागिन खान अत लगी सत्यक दिव्वन सत्ता वालगिन अमुरी पुलसल हरी खान එතකොට ඒ පුලුස්සන්න ගත්තෙත් ගින්දර කියන දේ බිහිවීමත් පස්සේ ඊට පස්සේ අපි බැලුවා මේ කපාට අකුණු ගහන වහිනවා එතකොට මිනිස්සු මේකට බැලුවා මේක අපේ දේවල් ගොඩාක් දේවල් වෙනස් කරනවා වැස්සට තෙමුනහම අපි ලෙඩ කරනවා එහෙම නැත්නම් අකුණුවට බය වෙනවා අපි මේ දේවල් වලට මිනිස්සු බැලුවා මේක තම බලවේගේ එහෙනම් ඒකට වැඳුම් පිඳුම් කරන්න ගත්තා එතකොට මේ වැඳුම් පිඳුමත් එක්ක ඔන්න යම්කිසි ආගමක් දහමක් රටාවක් කියන දේ ගොඩනගෙන්න ගත්තා ඊළඟට අපි තුන්කෝ දැන් සත්වෙක් දඩයම් කරගෙන ඇවිල්ලා ඒ සතාව දඩයම් කරගෙන ආවහම සතා කොහොමද දඩයම් කරන්න දිව්වේ සතා කොහොමද දැඟලුවේ කියන එක අනිත් කෙනාට කියන්න අවශ්‍යම එතකොට මේ සතාව පුච්චන්න දාලා පිච්චෙනකල් අර පිරිසට ඒගොල්ලෝ විවිධ ආකාරයෙන් මෙන්න සතා දිව්වේ මෙන්න මේ ආකාරයට නාට්‍යනුසාරයෙන් එතකොට නාට්‍ය රංගනය කියන දේ අර තුලින් බිහි වුණා ඊළඟට මේ දැන් හම් කොටස් වෙන් කරලා ඉවරලා සතාවේ මාස් ටික කනකොට අර හම දාන කොයි හරි තැනකට දානවා දැන් මම ගස් බෙනේකට වගේ දානවා දාලා ඉවරලා ඕක දැන් මාස ගණනක වේලෙනවා වේල්ලා වේල්ලා ආවේ වේල්ලා ඉවරලා ටිකක් ගිහිලා එනකොට මේ ඔහොම කරපු ගමන් ඔන්න එකපාරට සද්දයක් එනවා මේගොල්ලෝ එකපාරට බුණා ආ මේකේ සද්දයක් එනවනේ ඒතර කට්ටි එකතු වෙලා ඒක වටේට එකතු වෙලා ඒකට වාදනය කරන්න ගත්තා ආ හඬක් නිකුත් වෙනවා එතකොට මෙන්න වාදනය කියන එක බෙරය කියන දේ බිහි වෙන්න ගත්තා එතකොට යම් කිසි දෙයක් දරුවෙක් කඩනකොට දරුවා අරගෙන දරුවට යම් කිසි යාට දන්න විදිහට එයා ගායනාවක් කරනවා. දරුණැලවිල්ල බිහි වෙන්න ගත්තා. ගායනාව කියන දේ බිහි වෙන්න ගත්තා. මෙන්න මේ විදිහට තමයි කලාව කියන දේ ලෝකෙ තුල මිනිසත් එක්ක බිහිවීමත් එක්ක ප්‍රචලිත වෙන්න ගත්තේ. ඒ බිහිවීමත් එක්ක අද වෙන විට මම හිතන්නේ බොහෝ තැනකට නැත්නම් බොහෝ දුරකට මේක විකාශනය වෙලා තිබෙනවා. දැන් මේ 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 මිනිසුන්ගේ ජීවිතයත් එක්ක මේ මේ කාරණේ බද්ධ වෙන්න පටන් ගත්තා කියනවනේ ඔතනදි. හැබැයි බොහොම නිර්මාණශීලී වෙන්න පටන් ගන්නෙ මොන වගේ සියවසෙන් වල පස්සේ නැත්නම් මොන වගේ කාලෙන් පස්සේ? ඒ තමයි මිනිස්සු තමන්ගේම අවශ්‍යතාවයන් වලට තමන්ම දේවල් ගොඩනගා ගන්නකොට ඒ කියන්නේ තව කෙනෙක් මත යැපිලා නෙමෙයි. ඒ කියන්නේ තව කෙනෙක් හොයාගෙන ඇවිල්ලා කන්න දෙන ටික දි නෙමෙයි. තමන් විසින්ම නිර්මාණය කරනකොට ඒ දේවල් වලදී තමන්ට ඇති වෙන ගැටලු තමන්ම ගොඩනගාගෙන යනවා ටිකක් කලින් මහන්සි මහන්සි එතකොටලාස්සේ ටිකක් කලින් කම්මැලිකමක් හිතෙන්න පුළුවන් එතකොට එක දිගට වැඩ කරලා පොඩි විවේකයක් ගන්න ඕනේ වෙන්න පුළුවන් එතකොට වැඩ කරගෙන යන අතරතුරේදී යම්කිසි තමන්ට තනිකමක් දෙන්න ඕන නම් ඒක නැති කරගන්න ඔන්න තමන් සංස්කෘතිකම දේවල් එකතු කරගත්තා එහෙම නැත්නම් ගායනාවක් කරන්න පුළුවන් යම්කිසි දෙයක් කියාගෙන කියාගෙන යනවා තමන් කරන වැඩ කටයුතු පිළිබඳව එතකොට තමයි මේ කලාව කියන දේ මේ ගොඩනැගෙන්නේ මේ විදිහට මේ පසු කාලීන ශාස්ත්‍රයක් විදිහට ගොඩනැගෙන්න ගත්තේ බොහෝ දුරට ඔය ඒ කියන්නේ දඩයම් යුගයේත් නෙමෙයි පසු කාලීන ආපු ගොවි යුගය වගේ යුගයට එනකොට තමයි මේ දේවල් ගොඩනැගෙන්න ගත්තේ දැන් අපි හිතමුකෝ අපි ඒ කාලේදී හේ හෝ හා කියන එක පසු කාලේදී ගොවි යුගයට එනකොට ආ ආ ආ
ගායනා කරන්න ගත්ත. හොඳයි. අපි මම හිතන්නේ හොඳ තැනකින් මේ අද පුංචි විරාමයක් ලබා ගන්න මේ හිතන්නේ. මොකද අපි මේ සාමාන්‍ය වෘත්තීය සම්බන්ධයෙන් කතා වහ කිරීමේදී වගේම තමයි අපි සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම අපේ ආහාර රටාව සම්බන්ධගත අපි කෘෂිකාර්මික ජනතාවක් මේ කෘෂිකාර්මික ජනතාව තමන්ගේ වැඩ කටයුතු කරද්දී කොහොමද මේ ජන කවිය යොදාගත්තේ කියන කාරණේදී අපි කතා කරමු. සුදනම් විරාමයක් ලබා ගන්න විරාමයෙන් අනතුරුව අපි යලිත් මුදගෙන आसारे माय अभी मे विराम अणतुर मे अपूर गायन मे मेक गोयम कव्युरा तेक् बद्धमीनसु अभी गोयम के अभी आम तक अभी प्रधान आहारे बात थी सह मे गोयम कव्य सह नीलम कव्यकूलता गायन करे अभी वैविध्य अभी वेडकटी तुले अभी मजा सोलो निदा मिसा दिंग अंग पोरो ये पुनुवासु तेरुवासु सिंद पुसे किला कटे बिंद पल पोरो पुसे किला कटे बिंद पल पोरो तन नाने तन नाने ये मातन संस्कृति देखे सामनात्मता कौर हर दिन कथा भाकरण मे सांस्कृति दिखा तर मे मगे लोक परस्पर आगे नहीं एकट हम उदाहरण मे अभी जनकवि भूम दिन कथाकृत्य मे जनकवि जनश्रुति कथाकर मे अभी मूलिकमें मेतनी सीरदेव निर्माण इध मूलिकतन भूम एखाई हंडे गायना विवृत हंड कि गायना तुले माफी गान दमें में तन तन तम दन दान
හඬ භාවිත එකයිනේ. ඔව්. ඉතින් අපිට අර කොයි අවස්ථාවකත් මේකේ පරස්පර විරෝධී කියන්නේ දැන් ඕකෙදි කිව්වේ නැහැ අපි තනනනු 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 වගේ කිව්වොන හඬ භාවිත කරන විදි වෙනස්. ඒතකොට බටහිර සංකල්පයත් එක්ක බැඳිච්ච. දැන් මේ අපි එකම දකුණු ආසියාවට අයිති රටවල් වල ගායනවල තියෙන මේ විවෘත හඬකින් ගායනා කිරීමේ හැකියාව. බටහිර රටවල් වලට එනකොට තිනේ පොඩි විවුලුම් ගතියක්. මොකද ඒකේ පාරිසරික බලපෑමක් තියෙන. මොකද අපි දැන් සූර්යයත් එක්ක ගත්තාම රස්නියත් එක්ක ඉන්නේ. එතකොට අපි සමගිය ආසන රටක්. ඔව්. එතකොට ගායනයේදීත් ඒක පෙන්නුම් කරනවා. කට ඇරලා විවෘතව අපි ගායනා කරන්නේ. දැන් බටහිර රටවල් වල තියෙන්නේ හඬ වේවුලන ස්වභාවයක් එන්නේ සීතල රටවල් වල ඉන්න එකත් එක්ක තමයි පාරිසරික බැඳියාවත් එක්ක තමයි දැන් ඔපරාවද ගන්නවායි ගොඩක් වෙලට හඬවල් පාවිච්චි කරන්නේ ගන්නකොට ඒකට එහෙම මොකද ඔපරාව වලට මොකද හේතුව ප්‍රධානම ඒ පාරිසරික බලපෑමනේ දැන් මේ අපි දැන් ඔපරාත් කියන්නේ බටහිර සංකල්පයනේ එතකොට ඒ එනකොට හැම දෙය තුලම තියෙන පරිසරයත් එක්ක බද්ධ වෙලා එන්නේ නමුත් අපි හිතනවා මේ ඔපරාව වල වගේ දේවල් වල උච්ච ස්වරයෙන් ඒක ගායනා කරද්දි මේක හරි ලොකු දෙයක් ඒක එහෙමනේ හිතන්නේ නේද ඒ කියන්නේ අපිට වඩා උසස් කියන එකනේ දැන් අපි ජන සංගීතයේ පොඩි පහත් භාවයක් සමහර ඒක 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 හැබැයි දැන් ප්‍රංශය වගේ රටක් ගත්තාම ඒක නෑනේ. ඔව් ඒක තමයි කියනවා. මොකද මේ මේක තියෙන්නේ මේ සුද්දට යටත් වීම තුල යටත් මානසිකත්වයේත් එක්ක තමයි අපි බැඳිලා තාමත් තියෙන්නේ. දැන් තාමත් සුද්දෙක්ව දැක්කහම අපි මෙහෙම දෙපාරක් හැරිලා බලනවනේ. හරිද? ඒ සංකල්පය යන්න තව කාලයක් යාවි අපේ ඔළුවෙන් යන්නේ. හැබැයි ප්‍රංශය වගේ රටවල වල ජපානයේ සමහර ඇතැම් වෙලාවට මේ විසිකින භාෂාව තුළ ඒගොල්ලෝ ගණන් ගන්නවත් නැහනේ. තමන්ගේ දේ තමයි අගයන්. අපිට වෙලා තින අපි අපේ දේ උසස් කියලා පෙන්නන්න කොයිලාකත් පෙළඹෙන්නේ නැහැ. අපිට තව දෙයක් අපේම දේ පිටරටින් ඔතලා එවනවා නම් අපි ඒකට නේ හරි කැමති වෙන්නේ. ඔව් දැන් පසුදුනා ඒකට යම් කිසි ආකාරයක උත්සාහයක් යෙදෙනවානේ. මම දන්නවා මේ සංස්කෘතික අමාත්‍යංශයත් එක්කත් ලොකු වැඩ පිළිවෙලක් මේ රටවටේට මේනවා. මොකද දැන් ඇත්තටම මේ මේක එක්තරා විදිහක අර මුල්ලට වෙලා තිබ්බ යුගයකනේ ඔබ කිව්වා වගේ මකුලූලු මහත්තයා ඒ වගේම තමයි රංගවල ශූරින් බැද්දේගම ශූරින් වගේ පිරිසක් එකතු වෙලා මේක සමාජගත කරන්නේ. ඔව්. දැන් අද වෙන විට ඔයනි කණ්ඩායමුණුත් රසක් අපේ රටේ බිහි වෙලා තිබෙනවා. සමහර ඒවා හොඳයි කියනවා සමහර ඒවා විචාර තියෙනවා. අපිට කාරණේ නමුත් හැබැයි ඔබ මේ මේක ජනගත කරන්න සමාජගත කරන්න යම් කිසි වෙල ටිකක් කරනවා නේද? ඔව්. ඒ කියන්නේ දැන් මේකෙදී අපේ මූලිකම පරමාර්ථය වෙන්න ඕනේ දැන් අද වෙනකොට දැන් මෙතන ජානක හෝ මම හෝ මෙතන මේ අපි ඉන්න පිළිවෙලක් තියෙනවා රටාවක් තියෙනවා මෙතන දඟල දඟල මේ දේවල් කරන්න ගියා නම් නේද අපි 10 වල් 5 වල් දාගෙන කකුලක් මේ කාරට අරගෙන ඉන්න ගියා නම් එහෙම මේ සංකල්පය තුළ මොකද්ද මේ කියලා හිතෙන්න පුළුවන් නෑ අපිව හැදුවා මෙන්න මේ විදිහට ඉන්න ඕනේ කියන දේ ඒක තමයි මේ සංස්කෘතිය තුළ අපිව ගොඩනගපු දේ එතකොට මේ දේ නැති වෙලා ගියොත් එහෙම යම්සි දවසක අර කියපු දේවල් වෙන්න පුළුවන් අපේ රටේ නැහැ අම්මයි පුතයි එකට සහවාසය දෙන සංස්කෘතියක් නැහැ අපේ රටේ නැහැ මේ බඩගිනි වෙච්ච ගමන් ළඟින් එකම මරාගෙන කන මේ සංස්කෘතියක් නැහැ අපේ රටේ හැබැයි ලෝකේ වෙනත් රටවල් වල අපි දකින ඉන්දීනියන්සියා වගේ රටවලට අපි ගියාම තාම මේ ගෝත්‍රික කණ්ඩායම් ඉන්නවා දකින්න හැබැයි ඒ මොකද අපේ රටේ සංස්කෘතිය ගොඩනැගුව අපිට ඉන්න ඕනේ කියන විදිය ඒ සංස්කෘතිය තමයි වරින් වර මේ හැම කෙනාම දායාද කරන්නේ එතකොට මේ දායාද කරන සංස්කෘතිය ඔබද මමද කියලා අදාළ නැහැ අපි හැමෝම කරන්න ඕනේ මේ සංස්කෘතිය ආරක්ෂා කරගෙන ඉදිරියට ගෙන යන එක. එහෙම කරේ නැති වුණොත් එහෙම අර කියපු දේවල් සිද්ධ වෙවි කවදා හරි දවසක. ඔව් පසන් දැන් අපි දැන් ඔබ පරිශන කරා ගමින් ගමට ගිහිල්ලා මිනිසුන් එක්ක බොහෝ දේවල් කතා බහ කරා. ඔය අතරදී ඔය ගත්ත දේවල් වලින් ඔබත් නව නිර්මාණත් කරනවා නේ? ඔව් නව නිර්මාණත් කරන මේකයි. ලෝකේ පිළිගත්තු ක්‍රම කීපයක් තියෙනවා මේ ජන සංගීතය එහෙම නැත්නම් දේශීය සංගීතය ඉදිරියට ගෙන යන්න ඕනේ කියලා. පළවෙනිම හඳුන්වලා දෙන්නේ මේ සියලු දේවල් එක්ස්ප්‍රෙස් කරන්න. ඊළඟට මේ සියලු දේවල් විශ්ලේෂණය කරන්න. ඒ කියන්නේ මේක මේ මොන වගේ ගායනාවක්ද? මේකේ ගායනාමය ලක්ෂණ තියෙනවද? නැත්නම් මේක නිර්මාණය කරලා ඉවල ගැමියෙක් කියපු එකක්ද? කියන එක විශ්ලේෂණය කරන්න. ඊළඟට මේකේ පැවැත්ම සඳහා ප්‍රතිනිර්මාණය කරන්න ඕනේ. ඒ කියන්නේ තියෙන ගායනාවට කිසිදු හානියක් නොකර අර තව සංගීතාත්මක දේවල් එකතු කරලා එම ගායනාව ඒ ආකාරයෙන්ම ඉදිරිපත් කරනවා. දැන් අපි කරන්නේත් ඒ වගේ දේවල්. ඊළඟට නව නිර්මාණ කරන්න කියලා කිව්වා. ඒ කියන්නේ ඒ නාද මාලාව හෝ ඒ වචන අරගෙන තව
දේවල් මේ කියන්නේ ඒ සමාජයට ඔබින විදිහට නිර්මාණයන් වලට යොමු කරන්න කියන එක. ඒතර ඔය ක්‍රම හතරෙන් තමයි මේ ජන සංගීතය කියන්නේ නැත්නම් දේශීය සංගීතය කවදා හරි දවසක ආරක්ෂා වෙන්නේ කියන තීන්දුව විවිධ සංගීත සම්මේලනවලදී ස්ථීර කරගෙන තියෙනවා. ඒ අනුව තමයි අපි මේ මඟ ඔස්සේ තමයි අවනාද්‍යයක් නිර්මාණය කරනවා නම් ලෝකෙ එකම බෙරයයි තියෙන්නේ ඒක තමයි අපේ ශ්‍රී ලංකාවේ පහත රට බෙරය. තාම ඒගොල්ලෝ අතගාලා බලන මේ කොහෙන්ද මේ හැම තියෙන්නේ මොන සතාගෙන්ද කී කියහන. නමුත් දන්නේ නැහැ මේක ගවයාගේ ඇතුළත සමකින් තමයි මේ අපි කියන්නේ හරක් බොක්ක කියලා කියන සෙවිය කියලා කියන ඒකෙන් තමයි නිර්මාණය කරන්නේ. මේ හඬ කියන මේ හાર્ට් බීට් එකත් එක්ක හදවතේ හද ස්පන්දනයත් එක්ක බද්ධ වෙලා තියෙන්නේ කියලා තමයි කියන්නේ. ඔව් ඒ වගේම තමයි දැන් අපි දන්නවනේ මේ මේ කලාපයේ මිනිසුන්ගේ ගති පැවතුම් ඒ වර්තමකින් ප්‍රතිනිර්මාණය කරනවා කියලා කියනවා නේද? ඔව් දැන් ඔකේ මොකද ගොඩක් දුරට මේ යක්ෂයින්ට ආමන්ත්‍රණය කරන්නේ පහත රට සම්ප්‍රදායන අපේ සම්ප්‍රදායන් තුනක් තියෙන උඩ රට පහත රට සබරගම විදිහට අපි බෙදාගෙන උඩ රට බොහෝ දුරට මේ කොහොඹා දෙවියන් එහෙම නැත්නම් දලදා හාමුදුරුවන් මූලික කරගෙන තමයි මේ උඩ රට සම්ප්‍රදාය ගොඩ නැගෙන්නේ. එතකොට පහත රටට එනකොට ටිකක් යක්ෂ බලිතොවිල් ගතියට වැඩි වෙනවා. සබරගමට යනකොට ඔය ආකාර දෙකම මිශ්‍ර වෙලා තමයි සබරගම දකින්න ලැබෙන්නේ. ඒතකොට දැන් පහතරට යනකොට පොඩ්ඩක් සැර පරුෂ ගතිය වැඩි. බේරේ හඬත් එහෙමයි. කතා කරන්න ගියත් ටිකක් එහෙමයි නේද? පොඩ්ඩක් ඔය කියනනේ මේ බේරු වල මේ පැත්තට යනකොට පොඩ්ඩක් වෙන්තර ගඟ ගියාට යනකොට පොඩ්ඩක් සැර පරුෂ වැඩි කියලා ගායනා තුලත් ඒක තියෙනවා. ගායනා තුල අපිට අහන්න ගන්නකොටත් ඒ ලක්ෂණ තියෙනවා. දැන් මම ඔය ගායනාව දෙකක් කරලා පෙන්නන්න පහතරට අල වඩන ගන්ධ කුටියේ කුටි වැඩ සිටමින් නිල වර්ණ පාත්‍ර ධාතුව අරගෙන වේලා බලමින් රජක හනුවරට වඩිමින් සීල චෛත්‍ය බලයෙන් කටතිර හරිමින් කළු කුමරුන්ගේ මිනි මෙනෙන්නේ ඒ විදිය මත කර පොකුරු මැවෙන්නේ පොකුරු හතෙන් කිස් අරේ ඒ කියද්දි අර අපිටත් පොඩි ඇඟට පොඩි රිද්මයක් එනවනේ එකතන ඉන්නට බැරි එකක් නේද සමනේ ඔය කියනවනේ නේද සමනේ බෙර හඬ හෙද්දි ඉන්න බෑ පොඩි ඇඟ නලියනවා කියලා නේද ඒක මේ පොඩි ළමයාගේ ඉඳන්ම මේ රටේ උපන් ඕනම කෙනෙක්ට දැනෙන දෙයක් තමයි මේ දෙයක් හඬක් ඇහෙනකොට අපේ ලේක කියන්න ගන්නවා දැන් දැන් ඔබ කිව්වා දැන් මේ පිටරට ගියත් නම් විදේශගත වුණාම බොහෝ දෙනෙක්ගේ ඉල්ලුම තියෙනවා කියලා ඒ වගේම තමයි අපේ වෙස් නැට්ටුවාට තියෙන ඉල්ලුම වගේ තමයි මම හිතන්නේ වෙස් නැට්ටුවාටත් බොහොම ආකර්ෂණීයයි ඔව් ඒකත් මම හිතන්නේ කොහෙවත් දකින්න නැහැ ඒ වගේ ආභරණ කට්ටල නේද ඔව් දැන් මේ එක එකක් තමයි මේ දැන් ඔය අපේ වෙස් අපේ ලංකාවේ කියන මේ අනන්‍යතාවය පෙන්වන්න පුළුවන් එක ඇඳුමක් තමයි වෙස් නර්තනය කියන එක දැන් අපේ පහතරට බොහෝ සමහරක් දේවල් එනකොට සහ පහතරට සංකල්පය තුල තියෙන වෙස් මූණු ටික දැක්කපු ගමන් මේ අපේ කියන අනන්‍යතාව වෙනවා අපේ කියන මේ හඬ ඇහෙනකොට අපිට ඒ අනන්‍යතාවයේ ලෝකේ විවිධ රටවල් වල ගිහාම අපිට දැනෙනවා අපේ දේ කොයිතරම් ඉල්ලුමක් අපේ දේට තියෙනවද කියන එක. ඒ වගේම පස්සේ දැනන්නේ අපි බොහෝ වෙලාවට හඳුනාගන්නේ උඩ රට පහත රට සබරගමු කියන මේ සම්ප්‍රදායනේ. හැබැයි මීට එහා ගිය ගොඩක් දේවල් තියෙනවා නේද? ඔව් ග්‍රාමීය වශයෙන් ගිහාම දැන් අපි ගත්තාම රජ රට පැත්තට ගිහාම වෙනම සංස්කෘතියක්. ඊළඟට ඌවට ගිහාම ඌව පළාතේ ඒ පැත්තට ගිහාම වෙනම සංස්කෘතියක් තියෙනවා. මේ හැබැයි අර ප්‍රධාන වශයෙන් අපි සංකල්ප තුනක් හඳුනගෙන තියෙනවා සංස්කෘතික කලාපයන් තුනක් උඩ රට පහත රට සබරගමු කියලා. ඊට අමතරව ඌව ඊළඟට අපි රජ රටට ගිහාම ඒ ආකාරයෙන්
සංස්කෘතිය අපේ මේ දේශීය අනන්‍යතාවයන් දකින්නට පුළුවන්. ඔව් මම දැකලා තියෙනවා ඔබ මේ ඔය ගායනා අතරද මේ මේ වන්නම් සම්බන්ධයෙන් කතා බහ කරනවානේ. දැන් අපි ප්‍රචලිත 18 වන්නෝනේ. අදටින් එහාට ගියාම ඔබ මේ විවිධ වන්නම් ගැනත් එක්තරා කාලයකදී කතා කරා. ඔව් මේ කියන්නේ නව නිර්මාණාත්මක දේවලුත් එකතු කරා නේද? ඔව් නිර්මාණාත්මක දේවලුත් එකතු කරා ඊට අමතරව අර මේ කුස්ස හරි මොකක් හරි වන්නමත්ද ඒ මොකද්ද මට කවුරුහරි නිර්මාණ කොස්ස හරි මොන හරි එකක් යොදාගෙන මොකක් හරි මට මතක නෑ මේ අපේ ඒ කියන්නේ මේ ගුරුවරයෙක් ඔබ නිර්මාණය කරාද කියලා නෑ මේ අපේ මැඩියා වන්නමත් තිබ්බා නේද මැඩියා වන්නම තිබ්බා මේ ඒ කියන්නේ මේ අපේ වන්නම් මෑත කාලේ බොහොමයක් නිර්මාණය වුණා ඇඟලුම් වන්නම කියන නිර්මාණය වුණා ඊළඟට සාමනල වන්නම සිරිපා වන්නම සිරිපා වන්නම महाबो वन्नम अपे अमरदेशुरी अरिसेन गुरु महात्म्य रचना अरे दहाट वन्नम वलट अमतरव वन्नम भूमियक निर्माण वेन्न गत्ता රජරට වන්නම් වලත් තියෙනවා රජරට වන්නම් 21ක් තිබිලා තියෙනවා අද වෙනකොට වන්නම් 4ක් වගේ තමයි මම හිතන්නේ පරිශන වලින් අපිට හොයා ගන්න හැකියාව ලැබිලා තියෙන්නේ අනිත් සියල්ලම නැති වෙලා ගිහින් අර මැඩියා වන්නම පොඩි කොටසක් පුළුවන් මතක පොඩි කොටසක් නේ කියුණත් වන්නමම කියන්නේ කමන්නේ අපි ගොඩක් අහලා බලමු පොඩි වෙනස් මොකද දැන් මේ අපි දැන් බොහෝ වෙලාවට අපි දන්න වන්නම් වල නාද මාලාව නැත්තම් නේද අර ගීතේ ටිකක් කරනවා හැබැයි මේ මැඩියා වන්නම හරි වෙනස් මම මේ මොකද පසින්දුලාගේ මේ වැඩසටහන දැකලා තියෙනවා ඒ නිසා මම යෝජනා කරන පොඩ්ඩක් ඒක මට දැන් මේ රජරට 21 වන්නම් වලින් එන එකක් තමයි මැඩියා වන්නම් කියන්නේ අපි ගෙම්බා කෑය ගහනේදී මේ අපි අහලා තිනේ ඕනම කෙනෙක්ගෙන් වම් ගෙම්බා කොහොමද කෑය ගහන්නේ කියලා බක බක කියලානේ කියන්නේ ඒ අපි හිතලා තියෙන අපි ඔළුව හරි ගස්සලා තියෙන්නේ අපි පුංචි කාලේ ඉඳන්ම ගෙම්බා කෑ ගහන්නේ බක බක කියලා හැබැයි අපි පොඩ්ඩක් ඇත්තටම එළියට බහලා බැලුවොත් එහෙම ගෙම්බා කෑ ගහන විදිහ ඇත්තටම කොහොමද කියලා මේ රජරට ගැමියා අපිට වඩා කොයිතරම් පරිසරයේ දිහා හොඳ සංවේදී මනසකින් හොඳ මේ සංයමයකින් යුක්තව බලලා තියෙනවා සමහර රටවල් ඇත්තටම විද්‍යාඥයෝ වගේ නේද පරිසරවේදීන් වගේ ඒක තමයි දැන් මේක මේ නාදමාලාව තුල අහනකොට ඔබට තේරෙවි संगीत पाड़मा कितना ने में सांस्कृतिक कला पाड़मा कितना ने में विद्या पारिसर पाड़म को अपिट में गैमिया अपिट पेंडला दीला तीनों एक ही निकल दर मासे मासे मेडिया कह गाने में ने में विद्या की ने के तमाई राजरा टेक विसिवान नंबर एन ताम तीम ताम तर्क तानक ने यने तादिन रतक යාමු මිදුම් මැද සබ මැද ඉඳද තරඟ කරනවද මැඩියා වන්නෙ කියම් හීන් පොද වර්ෂා කාලෙට පුංචි ගෙමි මිත්තන්ගේ නද ක්‍රේටු යනනාදෙන් පවසන්නේ නළුවනි අහපන්නේ දෙවෙනිය මාසේ වරුසා කාලෙට දෙවෙනි කොටස ගෙමි මිත්තන්ගේ නද රාම් ප්‍රේම් යනනාදෙන් පවසන්නේ නළුවනි අහපන්නේ දැන් මැඩියා වන්න මේ තියෙනවා තුන්වෙනි මාසේ වරුසා කාලෙට තුන්වෙනි කොටස ගෙමි මිත්තන්ගේ නද ක්‍රංගහංග යනනා පවසන්නේ නළුවනි අහපන්නේ මැඩියා වන්නේ මේ හතරවෙනි මාසේ නම සිව්වෙනි මාසේ වර්ෂා කාලෙට සිව්වෙනි කොටස ගෙමි මිත්තන්ගේ නද හතරපත නැලියෙන් දෙක දෙක ගංගන් යනනාදෙන් පවසන්නේ නළුවනි අහපන්නේ
එනවා අර ලකූ ගෙම්බො මැඩියානේ අවසාන මාසෙ ලකූ ගෙම්බො වෙන්නේ මෙහෙමයි පස්වෙනි මාසේ වරුසා කාලෙට පස්වෙනි මාසේ වරුසා කාලෙට අන්තිම නායක මැඩියාගේ නද අන්තිම නායක මැඩියාගේ නද ආපු බොම්බම් ආපු බොම්බම් උජං කුජ හෝර බොම්බම් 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 යන නාදෙන් පවසන්නේ නළුවනි නළුවනේ යහපන්නේ කියන අහගෙන ඉන්න අයටත් දැන් ටිකක් වෙනස් ආකාරයක් අත්දැකීමක් මං හිතන්නේ මේකෙන් සමහර අය අහලා ඇති සමහර අය මං හිතන්නේ බොහෝ පිරිසක් මේක අහන්නේ නැතුව ඇති අහලා නැතුව ඇති ඒක නිසා මේක ටිකක් වෙනස් ආකාරයක් අත්දැකීම ඉතින් අර කිව්වා වගේ රජරට ප්‍රදේශයේ 21 වන මුලින් තමයි මේක එන්නේ ඉතින් බලන්න අපේ මේ කොච්චර දේවල් අපිට මේ මේ අපේ ජන කවිය හා ජනශ්‍රුතිය එක තියෙනවාද කියලා දැන් මට පොඩි ප්‍රශ්නයක් අර ඉස්සෙල්ලා කතාවේදී මට ඇති වුණා පස්සේ ද ඔයාගේ පන්තියේ ළමයි 250ක් විතර ඉන්නවා ඒගොල්ලෝ මේ පුංචි කාලේ ඉඳලා උගන්වනවා වැඩි හිටිය වෙනකම් උච්චර දේවල් තියෙනවද උගන්වන්න ඔව් දැන් මේ ගත්තාම ඇත්තරම මේ පුංචි කාලේ ඉඳන් දැන් මේ දක්වා ඉගෙන ගත්ත දරුවා එකම දේ නෙමෙයි මේ වෙනකොට ඉගෙන ගන්නේ ඒක තමයි ඒක ඒ කියන්නේ අපිට ඇත්තරම ගත්තොත් එහෙම දැන් මම එකපාරක් චීනෙට ගිය වෙලාවේදී මේ ඒ චීන දරුවොත් එක්ක පුංචි දරුවොත් එක්ක එකතු වෙලා මේ ඔවුන්ගේ ක්‍රීඩා තියෙන හරි වෙනස් විදිහ. ඒ කියන්නේ එක තැනක දරුවව තියලා ඒ දරුවව ක්‍රීඩා කරන විදිහෙන් තමයි තියෙන්නේ. හැබැයි අපි කරා අපේ ගිය පිරිසත් එක්ක එකතු වෙලා පොඩි ළමයි එක්ක කිරි කිරි බෝලේ රැලි රැලි මාලේ කරා දරුවොත් එක්ක. ඒතකොට ඉඳ ගන්නවා, පාත් වෙනවා, කැරකෙනවා. මේ මේක මොකද්ද මේ පුංචි කාලේ ඉඳන් අපිට දෙන්නේ ව්‍යායාමයේ කියන දේ. ඊළඟට දරුවට මේ ලෝකයේ බෝලේ කැරකෙනවා කියන පාඩම නොකිය කියලා දෙනවා. ඊළඟ පොළොව කියලා තියෙනවා. ඊළඟට උඩ කියලා තලයක් තියෙනවා. මැද කියලා තලයක් තියෙනවා. මේ මේ තල භාවිතය පිළිබඳව අපේ පසුබිම වටපිටාව පිළිබඳව ක්‍රීඩාවත් එක්ක දරුවට කියලා දෙනවා. බොහොම පණිඩ රසක් අපිට අපේ ජන ක්‍රීඩා තුනේ අපේ සංස්කෘතියෙන් දරුවට උරුම කරගන්න. නෑ අපි දැන් සාමාන්‍ය gederi ඉන්නේ නැද්ද? ඔක දන්නේ නැහැ නේ සාමාන්‍යයෙන් කට්ටි නිකමට ඔය කරකිනවා. කරකිනවා. ඉඳ ගන්නවා. එච්චරයි. ලෝකේ ලෝකේ කියන විද්‍යා පාඩම උගන්වන්න ගන්නේ ඔතනින් කිරි කිරි බෝලේ රැලි රැලි මාලේ කියන එක. ලෝකේ කරකිනවා. අපි මේක භ්‍රමණයේ වෙමින් තමයි යන්නේ කියන පාඩම අර ක්‍රීඩා තුනේ ළමයට නඳුනවත් නොදෙනවා. කොච්චර දේවල් තියෙනවද මේ ඇතුලේ. ඉතින් තවත් පුංචි වෙලාවයි අපිට තියෙන්නේ පසුද ඔබ වැඩසටහන නිමා කරන්න. මොකද අද විතරක් නෙමෙයි අපි මේ හතරස් පහ ඇතුලේදී ඔබ මොන ගැහෙන්නේ අපි ඉදිරියටත් මේ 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 සම්බන්ධයෙන් විවිධ විවිධ තැන්වලදී කතා බහ කරනවා. පසුද අපි ආරාධනා කරොත් එන්න කියලා අපි බොහොම ආදරෙන් මතක් කරනවා. මොකද දැන් අපි කිව්වොත් මේ ආපනය ඒ වගේම තමයි මඩකලපු ඒ වගේ ප්‍රදේශවල ජනතාවත් ගොඩාක් වෙලාවට දැන් ඔබ ආකර්ෂණය කරාවි. අපි මේ තව ඔබේ බොහොම අපූර්ව ප්‍රසංගිකුත් තියෙනවා නේද? ලබන අවුරුද්ද දැන් ඒකට කොහොමද ලැස්තිද? ඔව් සූදානම් වෙනවා මේ ඒකත් මම හිතන්නේ මේ බොහොම මේ සංස්කෘතින් දෙකේ යා බැඳුමක් විදිහට තමයි ගෙනෙන්නේ පොඩි ඉංගයක් මේ මාධ්‍යන් තුලින් මේ වතාවට දෙන්න අපේ සිංහල අලුත් අවුරුද්ද කියන එක අපි දැන් මේ මාකටිං වල අපි හැමෝම නොදැනුවත්වම මාකටිං වල කියන්නේ වෙළඳ කරුවන් තුල හෝ වේවා අපි යම් යම් බාහිර බලපෑම් තුල මේ අවුරුද්ද කියන දේ අපි හිතන්නේ අපේ ගෙදරට දැන් අවශ්‍ය නැති වෙන්න පුළුවන් අලුත් අවුරුද්දට මේස ටිටිකොලයක් අපේ සාමාන්‍යයෙන් අපි කෑම තියන්නේ මේ සාමාන්‍ය තියෙන විදිහට වෙන්න පුළුවන් හැබැයි අවුරුද්දට එළියට බහලා අපි ටිටිකොලයක්ත් අරගෙන එනවා ඒ කියන්නේ අවශ්‍යතාවයෙන් වැඩි කළ දෙන්න අවශ්‍යතාවයෙන් වැඩි කළ දෙන්න හැබැයි අවුරුද්ද කියන්නේ ඒකද අපි තුල මොනතරම් සංස්කෘතිකමය අංගයන් තිබ්බද දැන් අපේ පානම් පත්තු වගේ අපේ ප්‍රදේශවලට ගිහාම ගවයට වෙනම සර සිංහල අලුත් අවුරුද්ද වෙනම කොටසක් තියෙනවා වෙනම දවසක් ගවයාව සරසලා ගවයා වෙනුවෙන් නාවල කරලා ඇඟේ කිනිතුල්ලන් ඉනවල නම් ඉවත් කරලා ගවයට පුද පූජා පවත්වන පානම් පත්තුවේ සිංහල ජනතාව හින්දු සිංහල ජනතාව ඒක තමයි ඕකම මේ අපි පොංගල් වලට එනකොට ගවයට සලකන ওই විදිහටම බලන්න සංස්කෘතීන් වල බැඳියාව කියන එක. ඒතකොට මේ දේවල් මම ගේන්න බලාපොරොත්තු වෙන වේදිකාව කොහොමද මේ සංස්කෘතීන් දෙකේ බැඳියාව තියෙන්නේ කියලා. අපි ඔන්චිල්ලාව කියන දේ අපි අපේ මගුල් තුලා ඒ කාලේදී සිද්ධ වෙලා තියෙන ඔන්චිල්ලාවෙන්නේ. මොකද ඔන්චිල්ලාව බඳින්න දෙනවා කොල්ලෙට ගහට නැගලා. ඒතකොට ඌට ගස් නගින්න පුළුවන්ද කියලාත් බලනවා. සවිශක්තියට ඔන්චිල්ලාව බැඳ ගන්න පුළුවන්ද කියලාත් බලනවා. එතකොට කාන්තාවක් වරලස මුදල ඔන්චිල්ලාව පදින රුකුල්ලරෙන් කාන්තාවගේ ලස්සන සිරියාව දකින්න ඔන්චිල්ලාව තුල. එතකොට අපේ ඔන්චිල්ලාවත් එක්ක තමයි මේ මගුල් තුලාව කියන දේ බැඳෙන්නේ. ද්‍රවිඩ සංස්කෘතියට එනකොට මගුල් තුලාවේදී ඌන්ජල් කියලා වෙනම කොටසකට එකතු වෙනවා. සංස්කෘතිය තුල වෙනම මගුල් තුලාවන් වලදී ඌන්ජල් මේ
කියලා කොටසක් එකතු වෙනවා. ඒතර මේ දෙක තුල කොහොමද මේ බැඳියාව තියෙන්නේ කියන දේ කතා කරන. අපි කිරි උතුරු වුණා. සිංහල සංස්කෘතිය තුල ත්‍රිවිධ සංස්කෘතියත් කිරි උතුරු වුණා. අපි කිරි උතුරනකොට ලිප්ගල් තුනට කොහොඹකොළ මේ අපි අඹකොළ තුනක් තියෙනවා. එතකොට ත්‍රිවිධ සංස්කෘතිය තුලත් මේ අඹකොළය කියන දේ බොහොම ඉස්මතු වෙලා පේනවා. පොල් කිරි භාවිතාගෙන පොල් ගෙඩිය කියන දේ ත්‍රිවිධ සංස්කෘතිය තුලත් ඉස්මතු වෙලා පේනවා. එතකොට මේ සංකල්පය පත්තිනි කියන සංකල්පය කොහොමද එන්නේ? මේ සියල්ල අර වේදිකාවට ගේනවා. බැලුවාම පය දෙකක් තුල ඉඳගත්තාම කෙනෙක්ට ගමට ගිහිල්ලා මේ අපේම කියන සංස්කෘතිය තුල පය දෙකක් ඉඳගෙන එළියට ගියා වගේ දයක්. ඔව් මමත් එහි ජීවමාන සාක්ෂිකාරයක් හින්දා වගේ ප්‍රසංගවලදී මම බොහොම ආදරෙන් හිටියා. මොකද අපේ මතක ඇති පළවෙනි ප්‍රසංගය නේද මට ආමන්ත්‍රණය කරන්නත් මුල් අවස්ථාව ලැබුණා. නන් ස්ටොප් එකක් අපි ඉදිරිපත් කරා. ලයිෆ් එක ජීවිතය ගැන කතා කරා. දැන් මේක වෙනම මාතෘකාවක්. ඔපෙරාවකුත් කරා. ඔපෙරා කරා. එදින මේක වෙනම මාතෘකාවක්. වෙනම මාතෘකාවක්. මේ අවුරුද්ද ළඟයි කියලා. ඈත් වෙච්ච අවුරුද්ද අපිට ලං කරගන්න එක තමයි මේක. හොඳයි. ඉතින් ඔබේ ජීවිතයට බොහෝ දේවල් ලං කරගන්න පුළුවන් මේ පසින්දුත් එක්ක එකතු වුණා. විශේෂයෙන්ම දැන් කොළඹ ප්‍රදේශයේ කෙනෙක් මේ නර්බනවා නම් පසින්දුගේ මේ පුංචි දරුවන් වෙනුවෙන් විශේෂ පන්ති පැවැත්වෙනවා. මේ මේ දේවල් එකතු කළා. පසින්දු කොහොමද මේ දේවල් වලට සම්බන්ධ වෙන්නේ? අපිට කියන දුරකථන අංකයක් හරි කොහොමද සම්බන්ධ කරගන්න ක්‍රමය? ඔව් අපේ අවුරුදු 3 ඉඳන් දරුවන් මාත් එක්ක එකතු වෙනවා. මගාව හේයි සිවාදනය කරන පුංචි දරුවා අවුරුදු 4යි. මේ මොකද අපිට ඕනම දෙයක් පොඩි ළමයට ලබා දුන්නාම ඒක හරියම පහසුයි පොඩි ළමයට මේ දේවල් උරුම කරන්න. එතකොට ඔළුවල කිසිම වෙනත් දේවල් බාහිර බලපෑමක් නැහැනේ. ඒ නිසා පුංචි කාලේ ඉඳන්ම දරුවන්ට මේ දේවල් එකතු කරන්න එකතු වෙන්න කියලා මේ ආරාධනා කරන මම දුරකථන අංකයක් අනිවාර්යයෙන් 0718 0718 131 0718 0721 කතා කරලා දරුවන් වෙනුවෙන් Tamange කාලෙන් වෙන් කරගමු. එතකොට කවදා හරි දවසක ඒ දේ ඉතුරු කරපු කාලය වැය කිරීමක් නෙමෙයි කාලය ඉතුරු කිරීම තුලින් යම්කිසි හොඳ ඵලදායක ලැබුවයි කියලා හිතේ. අනිවාර්ය හොඳ ආයෝජනයක්. අනාගතයේදී ඒ වගේම තමයි පසඳුලාගේ මේ වැඩසටහන තියෙනවා ඔබේ ප්‍රදේශයේ නත් විශේෂයෙන්ම යාපනයේ ප්‍රදේශයේ පවා ඉදිරිපත් කරලා තිබෙනවා පසඳුලා වැඩසටහන. ඒ නිසා ඕනම ප්‍රදේශයකට කතා කරන්න මේ වැඩසටහන සඳහාත් පසඳුලා සූදානම්ක් තිබෙනවා. මොකද මේ සංස්කෘතීන් පිළිබඳව හොඳ දැනුමක් ලබා ගන්නට ඒ නිර්මාණාත්මක ආකාරයෙන් රස විඳින්නට පුළුවන් දවසක් ඇති කර ගන්නට වෙන අවස්ථාව දිනවා. එසේනම් පසින්දු අපි අද වැඩසටහන නිමාවට පත් කරමු. ආයේ දවසක මුණ ගැහිමේ බලාපොරොත්තුවක් නම් ඇත්තටම හදවතේ තියෙනවා. මොකද අපිට තව කතා කරපු තු බොහෝ දේවල් තිබෙනවා. අපි ඒ සියලු දේවල් කතා කරමු. ඔබට ස්තුතියි. තුන් හෙළ ජන ගී කල්ලිය තව තවත් බැබලේවා කියන ප්‍රාර්ථනාව තමයි අපි හදවතේ තියෙන්නේ. පසින්දු පහළ මැදගමට ආයිබෝන් කියලා සම්දෙනවා. ආයිබෝන්. ඒ වගේම තමයි අද අපිට සහයවා ලබා දුන්නා ඒත් පසින්දුගේ හොඳ ගෝල බාලෙක් තරිඳු ඔබටත් ස්තුතියි. ඔබේ අනාගතයත් බොහොම සර්ව ප්‍රකාරයෙන්ම ඉටු වේවා. ඒ බලාපොරොත්තු ඒ විදිහටම සැලසේවා කියන ප්‍රාර්ථනාවක් අපිට තියෙනවා. ස්තුතියි ඔබටත් අපිත් එක්ක එකතු වුණාට. එහෙනම් අපි ඔබින් සමු අරගෙන යනවා ආයෙත් දවසක මුණ ගැහිමේ බලාපොරොත්තුෙන් යුතුව. හතරස් පැය තුල රැඳෙන්න ඔබේ ජීවිතයේ ඔබ ස්පර්ශ නොකළ බොහෝ තැන් දැක බලා ගන්න ඔබේ නිර්මාණයට ගේන්නට අප සූදානම්. ගෙන්නා.